අපි මේ විදිහට සිංහල ෆොටෝ ලියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ටික වෙලාවක් යනවා. හරි ඇප් එක ඕපන් වුණා. ඇප් එකේ තව අපිට මෙතෙන් අහනවා කොහොමද ඕන කියලා. ඒකෙන් අපි එතෙන්ට ගියට පස්සේ මේකෙන් අහනවා කොච්චර ඉඩ ප්‍රමාණයකද ඕන කියලා. අපි ඒකට ගිහිල්ලා අපිට ඕන ප්‍රමාණය මේකෙන් ටච් කරගන්න පුළුවන්. අපි thumbnail එක හදින්න පොඩි එක ගත්තා. මෙතෙන්ට ගිහිල්ලා ඊපස්සේ අපිට අකුරු ඇතුවත් කරන්න පුළුවන්. අපිට මොනවද ඇතුවත් කරන්න ඕන කියන්නේ thumbnail එක දාන්නේ මොනවද ඉස්සරහට ඒ වචන ටික මේකට ඇතුවත් කරන්න පුළුවන්. මම මේ වීඩියෝ එක හදද්දි හදපු thumbnail එක තමයි මේ වීඩියෝ එකේ තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ app එක හරහා මේ විදිහට හදාගන්න thumbnail. තව අපිට මේ අකුරු ගහලා ඉවරලා අපිට අකුරු වල font එක වෙනස් කරන්න පුළුවන්. header ඔක්කොම වෙනස් කරන්න පුළුවන් font එකකින්. ඉතින් පාට ඔක්කොම color ඒ ටික වෙනස් කරන්න පුළුවන්. ඉස්සෙල්ලා මේක type කර ගන්නවා මම මේ අතරේ. ටික වෙලාවක් යනවා මොකද thumbnail එකේ සිංහලෙන් type කරන්න තිබ්බේ. ඔයාලා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් මේ අතරෙදී මගේ යට ඇති රතු පාට subscribe button එක ඒක සුදු පාට කරන්න අමතක කරන්නත් එපා. මොකද මම ඉස්සරහට මේ වගේ වීඩියෝ තවත් එක වීඩියෝ ගොඩක් මගේ channel එකෙන් ඔයාලට ලං කරනවා. ඒ වීඩියෝ බලන්න ආසන්න නම් ඒ කියන්නේ මම දාපු ගමන් notification එක ඔයාලා ළඟට මේන්න ගන්න ඕන නම් ඔයා දැම්ම යට තියෙන සුදු රතු පාට subscribe button එක සුදු පාට කරන්න අමතක කරන්න එපා. හරි ඒක දැන් ටච් කරලා ඉවරයි. දැන් අපිට මේකෙන් අකුරු වල ෆොන්ට් එක වෙනස් කරන්න පුළුවන්. ඔයාලා කැමති හැඩයක් දාගන්න පුළුවන්. මෙතන ගොඩක් හැඩ තියෙනවා. මම නම් මේ හැඩේ ටිකක් හොඳයි වගේ. මේක පදා ගන්නවා. ඒත් හරියන්නේ නැහැ වගේ. තව අපිට අකුරු වල හැඩ තරම් වෙනස් කරන්න පුළුවන් මේකෙන්. තව එහාට ගියාම මෙතන හරි ලකුණු දෙන්න ඕනේ. හරි ලකුණු දෙන ඊපස්සේ අපිට tool කියන එකෙන් මෙතන තවත් වෙනස් කරන්න පුළුවන්. අකුරු වල වටේ පාට ගන්න පුළුවන්. අකුරු වල හැඩේ මෙතනත් වෙනස් කරන්න පුළුවන්. පාට දාන්න පුළුවන් අකුරු වල හැඩේට 7L දාන්න පුළුවන් අකුරු. ඉස්සරහට මේ වීඩියෝ තව තියෙනවා. මෙන්න මෙහෙම දාගත්තා. හරි අපිට ඕන මේකේ වෙනස් කරන්න පුළුවන් අකුරු 7L මෙතෙන් දෙන්න පුළුවන්. මෙතෙන් දීලා අපිට මේකේ ඕන ගන්නට හදා ගන්න පුළුවන්. මේ ගන්න මම දාගත්තා. හරි අපිට මෙතෙන් අපස්සට ගියන හැම මෙතන ටච් කරලා තව හරි මෙතන 7L බොඳ කරන්න ඇද කරන්න මෙතෙන් පුළුවන්. ඔයාලා ඕන ගන්න පුළුවන් දෙපැත්තටම. මම නම් ඇද කරන්නේ ඔය කෙලින් තියෙනවා. හරි ඔයාලට තව කියන්නේ මේකෙන් ඔයාලට මම ප්‍රශ්නයක් එහෙම තියනවා මට කමෙන්ට් එකක් දාලා අහන්න පුළුවන්. හරි මම ඔයාලා ඕන කමෙන්ට් එකකට උත්තර දෙන්න ඇස්ති. මොකද මේ ඇප් එක හරහා මොනවා ඔයාලට ප්‍රශ්නයක් එන්නේ නැහැ කොහොමද? ඔයාලා ලේසියෙන්ම thumbnail එක හදා ගන්න පුළුවන් මේ ඇප් එක හරහා. ඒ කියන්නේ සිංහලෙන්ම type කරනවා සිංහලෙන් මේක ඇප් එක හරහා හදා ගන්න පුළුවන් ඔයාලට thumbnail එක. thumbnail එක කියන්නේ ගොඩක් වටින දෙයක් කියලා මම දන්නවා. views වැඩි වෙන්නේ thumbnail එක හරහා ගියත් දන්නවා. මොකද thumbnail එක දැක්කම තමයි කට්ටිය මේ ඔයාලා වීඩියෝ එක ක්ලික් කරනවා නැද්ද කියලා තියෙන ගන්නේ thumbnail එක හරහා. අපි ඉතින් thumbnail එක කියන එක ලස්සනට හදන්න ඕනේ. හරි මේ විදිහට පාට වෙනස් කරන්න පුළුවන් අකුරු වල මේ ඔක්කොම දාලා බලන්න පුළුවන්. ඔයාලට කියන්නේ ලස්සනට කැපිලා පේන පාටක් දාන්න පුළුවන්. ඔන්න ඔය පාට හරියයි. ඔය පාට හොඳයි වගේ මන්නා. අපස්සට යනවා අතනින්. හරි තව අපි මොනවද මේකට අකුරු එකතු කරනවා නම් තවත් එකතු කරන්න පුළුවන්. හැඩේ වෙනස් කරන්න තවටත් පුළුවන් අපිට. මොකද මෙතන තව බලන්නකො. හරි මෙතන හයි ලකුණ ලැබුවාට පස්සේ ආයෙ මොනවත් කරන්න බෑ. අයින් කරන්න පුළුවන් ඒක. අයින් කරන්න විතරයි පුළුවන්. ඒක හදන්න බෑ. ඉතින් අපිට ආයෙ අකුරු එකතු කරන්න ඕන නම් මෙන්න මෙතනට ගිහලා ආයෙ අකුරු වෙනම පාටකින් අපිට ආයෙත් දාන්න පුළුවන්. මොකද මම තව මේකේ ගහනවා මෙහෙම හොඳයි. ඔයාලා ටිකක් ඒ කියන්නේ ගැළපෙන්න බලන්න ආසෙන්න විදිහට මේ thumbnail එක හදන්න ඕන කොහොමද?
thumbnail එක හදද්දී අකුරු වල head ඔක්කොම වෙනස් කරන්න පුළුවන් ඔයාලට. ඔයාලා තව ෆොටෝ එකක් එහෙම සයිඩ් එකකට දානවා නම් තවත් ලස්සනයි. මම ඒකත් දානවා මේ වීඩියෝ එකේදී. ඉතින් ඔයාලට උඩ බලා ගන්න පුළුවන් අපි ගහන අකුරු වල සිංහල තේරුම අපි හිතන එක වදිනවද කියන්නේ නෑ. මොකද මේ කැපිටල් සිම්පල් මාරුනම අකුරු වල වෙනස් වෙනවා කියලා ඔයාලා කොහොමද දන්නව? මම ඒක හදනවා මේ මෙතන ඇය කියලා ඔයාලට පේනවා ඇති. ඇය නෙමෙයි එතන මම ගන්න ඕනේ අය කියලා. අය කියන එක මම ඉතින් හදනවා දැන් ඊළාට. අකුරු වල ෆොන්ට් එක වෙනස් කරන ගමන් තාම ඉන්නේ. ඒකත් හරියන්නේ මට හරියන එකක්. හරි ඔක බලමු. ඒක අන්ටියක් කර ගැලපෙනවා. අපි ඉස්සරහට හදන්න පුළුවන් මේකේ අය කියන එක ඔන්න දැන් අය කරනවා මෙතන. හරි දැන් අය වුණා. තොර අය විතරක් කියන එක හරි. තොර අපි දැන් දෙපැත්තට සයිඩ් වල ලස්සන අකුරු හරි මොනවා එකතු ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා. ඔයාලට මේකේ බලත හැකි. ඔයාලගේ බෝඩ් එකේ තියෙනවා. ඒ කියන්නේ Google මේක ඔයාලට voice එකෙන් දෙන්න පුළුවන්. කොහොමයි දෙන්න පුළුවන්. හරි. ඔයාලා කොහොමද මැසේජ් ගහන බෝඩ් එක තියෙනවනේ ඔයාලගේ ටයිප් එක. අන්න එකෙන් ගන්න පුළුවන් ඔයාලට මේකේ තියෙනවා head. ඒ හරහා මම මේක දාන්නේ මෙන්න මේ ත්‍රිකෝණේ වගේ තියෙන head එක. ඒකෙන් තමයි අපිට Z අකුරු උඩ C අකුරු කැපිලා පේන්නේ. ඒක J වගේ තියෙන එක කොහමද සිංහල වෙ කරාම ඉස්සරහට මේ වීඩියෝ එකේදී ඒකත් ඔයාලට බලන්න පුළුවන්. මගේ තව ගේම් වීඩියෝ හැම මේ channel එකේ තියෙනවා. ඔයාලට ඒවත් ඕනනම් ගිහිල්ලා බලන්න පුළුවන්. ගේම් වීඩියෝයි හැම එකම දැන් අච්චර වගේ මම දැන් ඉස්සරහට මේ ඔක්කොම අයින් කරලා කොහොම හරි එකක් යත්තේ හදන්න ඉන්නවා ඉස්සරහට. ඔයාලට ඕන නම් ඔයාලට මොනවද ඕනේ කියලා කමෙන්ට් කරන්න පුළුවන්. ඒ හරහා මම හදනවා ඒ channel එක ඒ විදිහට. ඔයාලට ඕනේ මොනවද කියලා ඔයාලා යටින් කමෙන්ට් කරන්න පුළුවන් මේ වීඩියෝ එක යටින්. හරි. හරි මෙතනත් අපිට වෙනස් කරන්න පුළුවන් අකුරු වල head පාට ඔක්කොම වෙනස් කරන්න පුළුවන් මෙතනොත්. අකුරු ප්‍රමාණය විනිවිද බව අකුරු වටේ පාට ගන්න highlight කරන්න ඒ ටික ඔක්කොම මෙතන තියෙනවා. මෙතනින් අපිට දෙන්න පුළුවන් වටේනේ ඇතුළ පාට ගන්න ටික පාට තියෙනවා. ඊපස්සේ අපිට මෙතන යටත් තියෙනවා පාට ඕන තෝර ගන්න පුළුවන් එතන. ඔකෙන් දෙන්න පුළුවන්. අපිට මේ කලර් කියන බටන් එක එබුවට පස්සේ බලමු කලර් කියන බටන් එක ඔබ ඒක එබුවා නම් අපිට පුළුවන් මේක වෙන පාටක් දාන්න පුළුවන් අකුරු වල මෙතන ෆොන්ට් එක වෙනස් කරන්න පුළුවන් අකුරු වල හැඩය. ඉතින් හැඩය වෙනස් කරන්න ඕන ඔය ගන්නට. හැබැයි මේ අග්ගම තියෙන එකෙන් බෑ කොහොමයි. අග්ගම තියෙන ඔය හැඩ වල දාත හැකි. ඒත් අගටම යද්දි අපිට බෑ. ඒ කියන්නේ ඒ හැඩෙන්න මේ අකුරු සෙට් එක දාන්න බෑ අපිට. ඔයාලට මෙතනින් බලන්න පුළුවන් මම ඉස්සරහට ආයි අකුරු ෆොන්ට් එක වෙනස් කරන්න ඇද්දි මෙන්න මෙතන Z C අකුරු දෙක සිංහලෙන් වදිනවා කොහොම හරි. මෙතන J වගේ අල්ජයන් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඔන්න ඔතෙන්ට අපිට දෙන්නේ දැක්කනේ. අන්න ඒ ෆොන්ට් එක මට හොඳයි වගේ. මම ඒක දාගෙන ඕන ගන්නට ඕන හැඩේ කොතනද තියන්න ඕන කියලා මම ඒක හදනවා. ඔයාලට හදලා ඕන තැනට හදලි වෙලා තව ආර්ට් එනයි ලස්සන thumbnail එක වෙනස් කරන්න තව මට පුළුවන් මේක ගොඩක් කරන්න පුළුවන්. මේ app එක ඇත්තටම හොඳයි. ඔයාලට thumbnail හදා ගන්න හොඳයි. මෙතන හරිලක නොබුවට පස්සේ ආයෙ ඔක වෙනස් කරන්න බැහැ. හින්දා හරිලක නොබන්න කලින් ඔයාලට tool වලින් මේක වෙනස් කරගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මෙතෙන් අපිට තෝරගන්න තියෙනවා තව මොනවද මේකට ඇතුවත් කරන්න කියලා. ඒ ඇතුවත් කරන ඒවාත් ඔයාලා මේකෙන් හොයන්න පුළුවන්. ඕනනම් ගැලරියෙන් පින්තූරයක් ඇඩ් කරන්න පුළුවන්. මම මේකෙන් මෙන්න මේ ගැලරියට ගිහිල්ලා මට මෙතනින් මොකක්ද ඕනේ කියලා මම බලනවා. මම මේ ෆොටෝ එක බලනවා. ඒක හොඳ නැත්නම් අපිට ඒක අයින් කරන්න පුළුවන් වුණා. ඒක පොඩි කරන්න ඕනේ. මම මේ විදිහට ඒක පොඩි කරනවා. ඒ ෆොටෝ එක හරිනේ ඒක අයින් කරා තව වෙන ෆොටෝ එකක් කරා. මම වීඩියෝ හදන වෙලාවට තමයි මේ පාරේ බස් යන්නේ. මට අල්ලන්නේම නැත්තේ ඕක තමයි. ඉස්සරහට මම කොයිලක් හැම පාර වහනවා මෙතනින්. හරියන්නේ නැහැ. මොකද මම වීඩියෝ එකක් කරගන්න දෙන්නේ නැහැ. මුන් කෑ ගහන්නේ බස් එකේ සද්ද දාන් යනවා මෙතනින් වැඩියෙන්. හිටපන්කෝ. අගමන්නේ ඔයාලා මේ වීඩියෝ එක දැන් වීඩියෝ සීරීස් එක ගෙනාවේ. හරි අපිට ඕන නම් මෙතනින් අතින් මකන්න පුළුවන් වටේ වැඩි කෑලි. මම මේ විදිහට මකනවා. වැඩියෙන් කැපුණා. ක්ලියර් ගන්න වෙනවා. රීසෙට් කියන මෙතන බටන් එක ඔබලා ඒක ඔක්කොම අයින් කරලා අපිට ආයෙ ඕන නම් කපන්න පුළුවන්. හරි. අපිට ඕන ගන්නට කපන්න පුළුවන් මේකේ
හරි මෙතන කැපුවා වටේ තියෙන ටික කපන්න ඕන කොහොමද නැත්නම් ඒක පේනවා මොකද මැදින් විතරක් කැපිලා විදිහට පේන්නේ අපිට වටේම කපලා අයින් කරලා දාන්න ඕනේ මේ පැත්ත කවන්න ඕනේ හරි සම්පූර්ණයෙන්ම කපන්න මතක තියාගන්න ඕනේ මොකද නැත්නම් අපි ඇතුළෙන් විතරක් අයින් දිගේ විතරක් කැපුවොත් අර වටේ තියෙන ටික පේනවා කියන්නේ මේ අයින් සයිඩ් එක පේනවා ඒකත් මකා දාන්න ඕනේ දැන් ඔන්න මම මේ වීඩියෝ එකේදී ඒකත් මකා දානවා ඕ වැඩියෙන් කැපුණාද මන්ද ටිකක් විතර කැපුණා මේ ඔළුව මේ හරියෙන් කැපුණා හරි එතන කපන්න බෑ එතන කැපුවොත් ආයෙ මඩ ගන්න දැන් ඔය ගන්න නැති ඔය ටික අරගෙන අපි ඕන ගන්නට පොඩි කරලා දාන්න පුළුවන් ඇද්ද කරලා දැම්මුත් බෑ මෙතන මම ෆොටෝ එක ගහලා තියෙන්නේ පෙල්ලලා ෆෝන් එක කියන්නේ සයිඩ් හරවලා ඒ ටික දාන්න බලමු හරි ඔන්න හොඳයි බෑනේ අරගේ වැහිනවා ටිකක් තව චුට්ටක් පොඩි අන්න ඇල කරා හරි අය ගන්න නැති ඔය විදියට අපිට ඒක වෙනස්කම් විනිවිද බව බොඳ ගන්න පුළුවන් රාමු දාන්න පුළුවන් ඒ ටික ඔක්කොම පුළුවන් මෙතන හරි අපිට ගන්න බොඳ ගන්න පුළුවන් වලට බොඳ ගන්න ඕන බොඳ ගන්න මම මේ වීඩියෝ එකේදී බොඳ ගන්නෑ මොකද මේ thumbnail එකේදී මට වැඩි බොඳ ගන්න ඕනේ මේ රූපේ ඒක තියන්න ඕනේ හරි මම ඔය ගන්නට තියෙනවා මට හරි පාට රාමුවක් දානවත් නැද්ද අමතක ජයරූප ඇඟි දෙකෙන් කුඩා කරන්න. ඒ කියන්නේ අපිට මේ ෆොටෝ එක ලොකු වෙන රාමුව ඕනේ නැහැ මට. පාට රාමුවක් දාන්න පුළුවන් කියන්නේ මම මේ වීඩියෝ එකේදී මේ රාමුවක් දාලා පෙන්නුවේ. මට ඕන මම මේ සයිඩ් එකකින් මම ඒක අයින් කරගත්තා. මම ආයෙත් තියාගත්තා ෆොටෝ එක තියන්න ඕන විදියට. හරි. මං ඔහොම ෆොටෝ එක තියබ්බට පස්සේ අපිට ආයෙ මට මොනවත් කරන්න නැහැ මං හින්දා අපස්සට යනවා හරි ලකුණු දෙනවා උතනින් උඩම තියෙන හරි ලකුණු තමයි දෙන්න ඕන හරි එතකොට ආයෙ ෆොටෝ වෙනස් කරන ඊපස් තව මොනවද අපිට එකතු කරන්න ඕන ක්ලිප් ආර්ට් එකක් එකතු කරන්න හිතෙනවා මට ආදර හදවතක් ඔක්කොම කයින් එකතු කරන්න ඕනේ ඒක එකතු කරලා අයින් කරන්න බලනවා අයින් ඕක අපිට මේක අයින් කරන්න ඕනේ අයින් කරා හරි පස්සේ මේක එකතු කරන් ක්ලිප් ආර්ට් වගේ දෙන දාන්න බැරි විදිහට ඕනේ එක්කෝ ක්ලිප් ආර්ට් එකම දාමුකෝ වලට පෙන්වන්න බෑ ඕක දානවා මම මෙතනදී ඒක දානවා ඒක රතු පාට තමයි අපිට එන්නේ මොකද අපිට උඩින් එක පාට වෙනස් කරන්න පුළුවන් ඔයාලට උඩ පේනවා ඇති පාට 1 2 3 4 5යි 5ක් තියෙනවා අපිට ඕන එතන සෙට් කරන්න පුළුවන් නැත්නම් තව අපිට පාට තියෙනවා පාට જાතිය අපිට කැමති විදිහට පාට හදන්න පුළුවන් ඕකත් ගානට තියලා ඉවරලා ඔයාලට හරි ලකුණු දෙන්න පුළුවන් හරි ලකුණු දුන්නාම ඒක ගානට සේව් වෙනවා එතන තව මොනවද ඔයාලට එකතු කරන්න ඕනේ විහිළු මූණක් හරි ඔතන තියෙනවා අපිට ඇති වෙන විහිළු මූණ මේක FB එකේ තියෙන විහිළු මූණ තමයි ඉතින් මෙතනත් එන්නේ කොහොමද මෙතෙන්ට මාවට පස්සේ අපිට ඉතින් ඕනකත් තෝරගන්න පුළුවන් මට හරියන්නේ මෙතන මෙන්න මේක හරියනවා කිං කොන් වගේ තියෙන ෆොටෝ එක මම ඒක දා ගන්නවා හරි ඒක දාලා අපි මම මේ මූණට දානවද මූණට එක්ක එපානේ එක්ක එපා පොඩි කරලා දාලා පොඩි ගන්න අපෝ ලොකුයි ඔක දා පොඩි අන්න හරි දැන් ඔක තියලා බලමු අවුල්ලාගෙන බෑ අයින් කරන්න ඔක අයින් කරලා ඉවරලා මම මේක පැත්තකින් තියාගන්න විතර බලනවා මොකද ඔක තමයි මූණට හරියන්නේ නැහැ පැත්තකින් තිබ්බම හරියන්නේ අන්න ටික උඩින් අන්න ඒ ගන්නට හරියනවා ඒතකොට thumbnail එක පොඩි ලස්සනක් එනවා තව ඉස්සරහට තව මේකට ඒකට හරිය ලකුණු දීලා වෙලා අපි තව මොනවද එකතු කරන්න ඕනේ කියලා මම ඉතින් බලනවා ඉතින් පච්ච හරියන්නේ නැහැ ඉතින් මේ හાર્ඩ් එක හදවතක් වගේ එකක් අල්ලනවා ඒකෙන් I love you කියන එක මම මෙතන යූස් කරනවා මොකද ඒ හරහා පොඩි ලස්සනකුත් තියෙනවා වගේම පොඩි ගැම්මක් වගේ තියෙනවා පොඩ්ඩක් විතර ඒක ඉතින් වැඩි ගණන් ගන්න බෑ ඔයාලට කැමති කම ඉතින් සෙට් කරගන්න පුළුවන් මම මේ වෙලාවෙදී මම මේ thumbnail එකට මෙන්න මේක ගන්නවා ඔයාලට මේකේ මේ වීඩියෝ එකේ ඉස්සරහා තියෙන thumbnail එකත් මේකම බලා ගන්න පුළුවන් මොකද මම මේ හදන එක තමයි මේ වීඩියෝ එකේ ඉස්සරහට දාලා තියෙන්නේ මොකද ඔයාලට පැහැදිලි කරන්න මම තව පුළුවන් පසුබිම වෙනස් වෙයි කියන්නේ සුදු පාටම තියනවාද අලු පාට තියනවාද කළු පාට තියනවාද කියලා මෙතින් ඔයාලට ගලා ගන්න පුළුවන් මම මේ හරහා දානවා ඔයාලට කළු පාට එක දාලා මෙතනින් හරි ලකුණු දුන්නා පස්සේ හරි ලකුණු දුන්නා පස්සේ ඒක යනවා මෙතෙන්ට හරි දැන් මට ඔක්කොම
හරි ඔච්චරයි ආයි මොනවද දාන්නේ හරි ඔච්චරයි දැන් මං ඊළාටත් හන්දිය පාඩම් ඉතින් මතක් කරනවා ඔයාලට මාගේ වීඩියෝ channel එක තවත් ඔයාලා subscribe කරලා නැත්නම් ඔයාලා තාමත් මේ channel එකට අලුත් කෙනෙක් නම් මම දැම්ම subscribe කරන්න අමතක කරන්න එපා මොකද රතු පාට යට රතු පාට බටන් එක දැම්ම සුදු කරන්න මොකද මම වීඩියෝ එකක් දාපු ගාම ඒකේ notification එක ඔයාලා ළඟටම ගෙන ගන්න පුළුවන් ඒක සුදු කරලා තිබ්බොත් හරි